Welcome to eBay channel. eBay Open 2020 eBay එකේ තියෙන seller event එක ඉතින් මේක launch කරාම announcement එකේදී මම කිව්වා මේ සම්බන්ධව. ඉතින් ඒගොල්ලෝ එකේ date එක දීලා තියෙනවා dates කවදද කියලා සෙප්තැම්බර් 26 ඉඳන් 29 වෙනකම්. ඉතින් ඔයා seller කෙනෙක් නිසා අනිවාර්යයෙන් මේක ඇවිල්ලා ඇති. ගිහින් මේකට register වෙන්න. මේකෙදී eBay එක ඇතුළේ විතරක් නෙමෙයි ගොඩක් insights හම්බ වෙයි seller කෙනෙක් විදියට contact එක කොහොමද කියලා. ඉතින් අන්න ඒව ගොඩක් වටිනවා මොකද ලංකාවේ තියෙන events වගේ නෙමෙයි පිටරට event එකක් global event එකක්. ඒකේ තියෙන insights ඔයාගේ eBay එක විතරක් නෙමෙයි ඔයා කරන වෙනම personal store එකක් හරි වේවා නැත්නම් වෙන business එකක් හරි වේවා ගන්න දේවල් ගොඩක් තියෙයි. ඉතින් හැම වෙලේම වෙනස් විදිහකට හිතන්න. ඉතින් information ටික ගොඩක් වැදගත්. ඉතින් free join වෙන්න පුළුවන්. ගිහිලා join වෙන්න join වෙලා ගන්න පුළුවන් දේවල් ටික ගන්න. ඉතින් virtual event එකක් විදිහට තමයි ඒගොල්ලෝ කරගෙන යන්නේ. ඉතින් විශ් කරනවා හැමදේම හැම ස්කෝප් එකකින් බලලා වෙනස් විදියට තියෙන ඉන්ෆර්මේෂන් ටික ගන්න. ඒකේ ට්‍රෙන්ඩින් වෙන දේවල් කියයි, ට්‍රෙන්ඩින් අයිටම්ස් කියයි, අපි හිතන ට්‍රෙන්ඩින් අයිටම්ස් වෙන දේවල් කියයි. ඉතින් ගොඩක් ඉන්ෆර්මේෂන් ෂෙයාර් වෙයි. ඉතින් ඒක වාගේ eBay ගමනට විතරක් නෙමෙයි වාගේ ඔන්ලයින් සෙලින් හරි ඕන දෙයකට ඒක ගොඩක් වැදගත් වෙයි. ඒකේ පීක්ස් දේවලුත් කියන්නේ පීක් වෙන ඒවා, පීක් අවුට් වෙන ඒවා. ඉතින් කලින් ඉවෙන්ට්ස් වල සහභාගී වුණා නම් ඒවා ගොඩක් කටිය දන්නවත් ඇති. එහෙනම් ජොයින් වෙන්න රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙලා ගන්න පුළුවන් හැමදේම ගන්න. All the very best. Bring more to Sri Lanka. Happy selling.